අද අපි බලමු LED බල්බ් එකක් අපේ නිවස තුලදීම කොහොමද එකලස් කරගන්නේ කියලා. අපි මුලින්ම කරන්නේ වයර් යුගල LED SMD බෝඩ් එකට EM යොදා හොඳින් පාසා ගන්නා එක. මම මේ සඳහා වොට් 40 බවුත් එක යොදා ගන්නවා. ඊළඟට LED හෝල්ඩර් කැප් එකේ උඩ තියෙන සිදුරු දෙකින් මේ වයර් දෙකේ අනෙක් කෙළවර පිටතට ගන්න ඕන. මම කලින්ම හෝල්ඩර් කැප් පංචර් එක භාවිතා කරලා මේ ප්ලාස්ටික් හවුසින් එකට හෝල්ඩර් කැප් එක සම්බන්ධ කරගත්තා. දැන් අපිට මේ විදිහට LED බෝඩ් එක හවුසින් එකට හොඳින් හිර කරලා වයර් දෙකේ අනෙක් කෙළවරවල් දෙක හෝල්ඩර් පින් දෙක භාවිතා කරලා තදින් හිර කරගත හැකියි. අපි මේ විදිහට තද දණ්ඩක් වැනි යමක් භාවිතා කරලා හෝල්ඩර් පින් දෙක තදින් සිර කරගත යුතුයි. හරි, දැන් අපි බල්බ් එකේ මූලික වැඩ කටයුතු ටික ඉවරයි. අවසාන වශයෙන් අපිට මේ විදිහට UV කැප් එක වහලා බල්බ් එකේ වැඩ කටයුතු ඉවර කරගත හැකියි. දැන් අපි බල්බ් එකට 230 වෝල්ට් දීලා බලමු කොහොමද වැඩ කරන්නේ කියලා. මම මේ විදිහට හෝල්ඩර් එකක් භාවිතා කරලා බල්බ් එක සම්බන්ධ කරලා 230 වෝල්ට් සැපයුම ලබා දෙනවා. ඉතින් අපිට බලා ගන්න පුළුවන් අපේ බල්බ් එක දීප්තිමත්ව දැල්වෙන ආකාරය. අපි මේ බල්බ් එක හැදුවට මේ විදිහට කෙලින්ම වෙළඳ පොළට දාන්න බෑ. අපි මේකට හොඳ ආකර්ශනීය පෙනුමක් ලබා දෙන්න ඕනේ. ඒ සඳහා මම මේ වගේ කලර් බොක්ස් එකක් භාවිතා කරනවා. ඉතින් මේ කලර් බොක්ස් එකත් අපිට SKD කිට් එක හරහාම ගෙන්න ගන්න පුළුවන්. ඒ කියන්නේ හැම බල්බ් එකකටම අපිට අවශ්‍ය නම් චීනෙන් කලර් බොක්ස් එකක් ඉල්ල ගන්න පුළුවන්. අපි මේ විදිහට කලර් බොක්ස් එකකට මේ බල්බ් එක දාලා හොඳ ආකර්ශනීය පෙනුමක් ඇතුව තමයි වෙළඳ පොළට යොමු කරන්නේ. ඉතින් ඉදිරියටත් මේ වගේ වටිනා තාක්ෂණික වීඩියෝ බලන්න කැමති නම් අපේ Nano Electricals channel එකට ඔයා තාමත් අලුත් කෙනෙක් නම් දැන්ම රතු පාට subscribe button එක press කරලා අපේ channel එකට එකතු වෙන්න.